जीवन अंके हतहिमि पुज्जलिंगेन तमाय अदम वीडियोकेन कथा करन्न यन्नी ओणम मासयक हत्तिनिंद दासयविनिंद विसिपस्सुनिंद इपदुनायगे जीवन अंके वेन्ने अंक हत अंक हत कियन्ने केतु ग्रहयट हिमि अंकयन एहिंद मेयय गोडक पुत्र पत्र लेदी मे अंकेन गोडक वेलावट उगत बलवत् अय बिहि वेनवा केतुगे गतिगुण हिंद मेगोल्लो बर वेड करन्न नम कमति वेन्ने ने मोले तीन हिंद मेगोलो हित वेहसल तमय वेड कटयतु करे यम करीहांब करे तमुगे मनस वेहसल मेक सामान्य अंक हत हिमी अंट विशेषित उदया पुअत्पत् कतुवरुण ज्योतिष वेदी मगे मेन मे अंक हतेन बिहिवेनम मे आय गुडाक पोत्पात किएवेनम पुअत्पात किएनम एंद मेघोन गुडाक धनम संभारिया तीयनम समहर अंक हत हिमी पुज्जलियां गुडाक कमेलिकमक पेन्नम गुप्त कटयतुकरण मंत्रशास्त्रकरण के सामान्य अंक विद्यावन बलन जीवन अंके वेन्नी अंक हत मनोहर दया मेघोलो करोक हरियटम करला दान उस अध्यापन लभुपू गुड़ाके विशेषज्ञ पवा जन्म अंके वेन्नी अंक हत तमुगे केन्द्र सटहनी ग्रह बल तत्व गुड़ाक उसास नाम मेघोलट पुलवन इतम दीवन मट्ट मट लगावे नेता उसास रेखियावाक लबाण उसास श्रेष्ठ रेख नियलिंद हतर अधिपति केतु ग्रहया हिंद मेघोलंगे खम्मेली स्वभाव हिंद टीका उतयन गतिया पेन्नु करनु मुनतर खम्मेली उना तबैतीन दिया कितुत मेघोलो रेदवल बलन नेतु एक दिगटम करगिनियनम मोनो उना मे आय गुड़ाक दाक्षाई ඒතිති විවාහය සම්බන්ධව නම් ගැටලු තත්ත්වයන් මතුවෙන්න පුළුවන්. හැමදේම වෙනසක් දකින්න උත්සාහ කරන හින්දා තමයි මේ වගේ ප්‍රශ්නයක් ඇති වෙන්නේ. ඒ වගේම තමයි තමුන්ගේ මතයට ක්‍රියා කරන්න යාම හින්දා. ඉතින් මේ වගේ දේවල් හින්දා පෞල් ජීවිතේ උනත් ප්‍රශ්න ගැටලු ඇති වෙන්න පුළුවන්. සාමාන්‍ය අංක 7 හිමි පුද්ගලයන්ගේ গুপ্ত ගතියක් පේන්න තියෙනවා. ඔයාලත් අංක 7 හිමි පුද්ගලීන් නම් කම්මැලිකම දුරු කරලා රටට දෙයට සේවයක් කළොත් ඇත්තෙ මේක ගොඩාක් වටිනවා. मुखद वरट याम किसी दिया रट विनवेन कर पुलवाय मुखद जीवन अंके हत हिमी कील की एट करा बेरी दियाने ओणम दिया करा पुलवा गुड़ाक लवट मेय खाट तिवत वेड करा कमति वेन्नीने एन तमंगिम कील दिया करने तम सुधुवे तम उत्साह मत मेघोल वासनाव नगा कर उदवीय तमंट कोई हरी वेरदुन तमंट को हरी वेटना कोमद मेघोलो नैकिटिनवा उत्साह ईटा तेरिए हुंदर नैकिटिनवा सामान्य निक दुराक बहन को तब दुर्वल हतरा केरनवा की मेन मे आयट अंक हत हिम पूज्यली जूनी मास विशेख वेनिदला जूली विशेहत दक्वा काले इतम वासीदायक काले कील हंधुनंड पुलवा सतीय दवास्वली इरीदा संत कीन दवास दिग शुभ दवास्वेनम इवकम हेनिद दासद विसी पास्विद कीन दिन वेदगत कटयतुरट युदागणिमेन शुभ फलात्कर पुलवाण ओणी थी वलग जीवित वेदगद्म कालवकवा की अन्े अवरदू हतेदी अवरदू दासेदी अवरदू विसीपहेदी इवगेम अवरदू तीस हतरेदी अवरदू हतरीस्तूनेदी अवरदू पनास देखेदी वगेम अवरदू हेटेकेदी मेन मे वया सीमा बड़ी वलग जीवित विशेषित देवा सिद्धवेनम इवगेम अयाहपा देवा सिधुन कालवकवा तीयनम मेन मे खालिद वालट वेच खरदर गेन वाल हितल बलंडे अवरदू नमेदी अवरदू दहाटेदी अवरदू विसी हतेदी अवरदू तीसदी इवगेम अवरदू हतरी पहेदी अवरदू फना सतरेदी अवरदू हेट तुनेदी इवगेम तमय अवरदू हेते देखेदी अवरदू वसुवेदी अवरदू अणुदी मे कालवलिदी अयहपा देवा सिधुन पुड़वा हिंदा वेल मे खालिद परस्यमे निंडोने ඔයාලට මේ ගැන අත්දැකීම් ඇති මොකද එක්තරා කාලයක් නිමා වෙලා අවසන් වෙනවා. ඒ කාලෙදි සිදු වුණ දේවල් බලලා ඔයාලට මේක ගැන තීරණයක් ගන්න පුළුවන්. අංක 7 හිමි පුජ්‍යලයන්ට හැදෙන ලෙඩ රෝග ගැන තමයි මම දැන් කියන්න යන්නේ. සාමාන්‍ය දියවැඩියා රෝග තත්ත්වයන්, ස්නායු දුර්වලතා, ඒ වගේම උදර ආබාධ, රුධිර ගමනාගමනයේ ගැටලු මේ වගේ දේවල් තමයි ඇති වෙන්න පුළුවන්. ඒ වගේම දත්වල ආබාධ තත්ත්වයන් ඇති වෙන්නත් ඉඩ තියෙනවා. පොතපත බලනම දැනුම හොයනම වගේම මේගොල්ලන්ට දාඩිය දාන්න වැඩක් පලක් කරනවා නම් මේ ලෙඩ රෝග වලින් අත් මිදෙන්න පුළුවන්. කේතු ග්‍රහයන්ට නතු හින්දා අංක 7 හිමි පුජ්‍යලයන් නිතරම වෙහෙස මහන්සි වෙන්නේ නැතුව ඉන්න තමයි බලන්නේ. ඒත් ඉතින් එහෙම කරන්න එපා. ඉදිරියට එන ලෙඩ රෝග තත්ත්වයන් අවම කරගන්න පුළුවන් ඔයාලට දාඩිය දාන තෙක් වැඩ පලක නිරත වුණොත්. ඒ ගැන හොඳින් කල්පනා කරලා තේරුම් ගන්න ඕනේ.
අංක 7 හිමි පුජ්‍යලීන් කරදර බාධක මොනවාවත් ඒවා තනිවම විඳදරා ගන්න ලෑස්ති. ඒ වගේම තමයි අනිත් අයට තමුන් දන්න හැම දැනුමක්ම බෙදා දෙන්නත් ලෑස්ති. කුඩා කාලයේ සාමාන්‍යයෙන් මේගොල්ලන්ගේ අධ්‍යාපනය වැඩිදුර කරගෙන යන්නේ නැහැ. ඒත් ඉතින් පහුවෙන්න මෙයාලගේ අධ්‍යාපනය සාර්ථක කරගන්නවා. මෙයාලා ගොඩාක් දේවල් ඉගෙන ගන්නවා. ඒ වගේම තමයි අංක 7 හිමි පුජ්‍යලයන් සාමාන්‍යයෙන් ආධ්‍යාත්මික පැත්තට ගොඩක් කැමති. භාවනා ආදියට යොමු වෙනවා. ඒක මේගොල්ලන්ගේ විශේෂ ලක්ෂණයක්. ඒ වගේම ගොඩක් වෙලාවට මේගොල්ලෝ සල්ලි ටිකක් ඉතුරු කරගන්නත් උත්සාහ කරනවා. අනවශ්‍ය දේවල් වලට වියදම් කරන ගතිය අඩුයි. මේක ඉතින් ඇත්තෙන්ම ජීවිතේට හොඳ වටිනා දෙයක්. මොකද හැම කෙනාම ජීවිතේ කවදාවත් ඉතුරු කිරීමේ පැත්තට යොමු වෙන්නේ නැහැ. ඒයින් තමයි ගොඩාක් ප්‍රශ්න කරදර ඇති වෙන්නේ. ඒත් ඉතින් අංක 7 හිමි පුජ්‍යලීන් ඉතිරි කිරීම කෙරෙහි වැඩි අවධානයක් යොමු කරනවා. මේගොල්ලන්ගේ විවාහ ජීවිතයත් ගොඩක් සාර්ථකයි. ආධ්‍යාත්මික ජීවිතය ගැන ගවේෂණය කරනවා වගේම තමුන්ගේ සහකරු සහකාරීක ඒ ගැන බෙදා ගන්න ගොඩක් මේගොල්ලෝ කැමැත්තක් දක්වනවා. තමුන් විවාහ වුණු ස්වාමියා නැත්නම් තමුන්ගේ බිරිඳ වෙනුවෙන් ඒ වගේම තමුන්ගේ දරුවන් වෙනුවෙන් සියලුම යුතුයකම් කරන්න මේ අය සූදානම්. තමුන්ගේ වගකීම් හරියට මිටු කරන අය. ඒ වගේම තමයි හැම දෙයක් ගැනම මේගොල්ලෝ හොයා බලමින් කටයුතු කරනවා. ඒ වගේම මේ අය ගොඩක් සමාජශීලී පුද්ගලයන් කියලා හඳුන්වන්න පුළුවන්. අනිත් අයත් එක්ක බලනකොට මේගොල්ලගේ හැඟීම් ප්‍රකාශ කිරීම නම් තරමක් දුර්වලයි. ගොඩාක් වෙලාවට අංක 7 හිමි පුජ්‍යලෙන්ද තියෙන කෙසඟ සිරුරක් මහත ශරීරයක් නෙමෙයි. ඒ වගේම කතා බහ කරන්නත් ගොඩක් කැල්මක් දක්වනවා. අංක 7 හිමි කාන්තාවන්ට රසට ආහාර පිළියෙල කරන්න පුළුවන්. වගාවක් කළත් හොඳට පළදව තියෙන අය. ඉතින් මේගොල්ලන්ට හොඳ අත්ගුණයක් තියෙනවා. භූමියට සම්බන්ධ ඕනම දෙයක් සිදු කළොත් මේගොල්ලන්ට ප්‍රතිලාභ අත්දෙනවා. මේ අය කිසියම් දෙයක් නිසා සමාජයේ ජනප්‍රියතාවයටත් පත් වෙනවා.